හායි ගයිස්, කොහොමද ඉතින් ඔයාලට? ඔන්න අපි ඇවිල්ලා තින්නේ ගාල්ලේ බද්දේගම බස් ස්ටෑන්ඩ් එකට ඇවිල්ලා තින්නේ. ඉතින් අපි බලමු මේ සීසන් එකට කොල්ලෙක්ට අලුත් ඇඳුමක් අඩුවට ගන්න තියෙන තැන කොහෙන්ද කියලා. අපි ගිෆ්ට් එකකුත් ලෑස්ති කරලා තියෙනවා දෙන්න. ඉතින් අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා, කට්ටිය මොකද කියන්නේ කියලා, අලුතෙන් ඇඳුමක් ගන්න තැනක් කොහෙන්ද කියලා අපි යන් බලන්න. මල්ලි, අපි සෝෂල් එක්ස්පෙරිමන්ට් එකක් කරනවා. හරිද? මේ බද්දේගම ඇඳුමක් ගන්න කොල්ලෙක්ට අඩුවට තැනක් කොහෙන්ද තියෙන්නේ? ඔයා දන්න විදියට ඔයා අරගෙන තියෙනවා නම් එහෙමයි. නැත්තම් ගන්න කොහෙද තැනක් තියෙන්නේ බද්දේගම? KY වහනේ තමයි අයියේ. කොහෙද ෂොප් එක තියෙන්නේ? සඳරවල. සඳරවල නේ. ඔයා ඒ කියන්නේ මේ ඇඳුම් අරන් තියෙනවද නැත්තම් ඔයා එහෙම රෙකමන්ඩ් කරන්නේ මොකද්ද? ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ගණන් අඩුයිද? නැත්තම් මේ බඩු ක්වොලිටිද? ඔව්, බඩු ක්වොලිටි ගණනුත් අඩුයි. හොඳ ඇඳුම හොඳයි. අපි KY fashion එකෙන් තමයි මල්ලි ආවේ. ඉතින් ඔයාලට අපි ගිෆ්ට් එකක් දෙනවා මේ ඒ වෙනුවෙන්. ඉතින් මේක තමයි ඔයාලට හම්බෙන්නේ ගිෆ්ට් එක. හරිද? මේක ඔයාලට ගිෆ්ට් එකක් විදියට හම්බෙන්නේ. Thank you අපිත් එක්ක කතා කරාට. අපි යන් තව කෙනෙක්ගෙන් අහලා බලමු. ගිහින් එමු. මල්ලි, අපි පොඩි සෝෂල් එක්ස්පෙරිමන්ට් එකක් කරනවා. හරිද? මේ අපි ක්ලෝතින් ෂොප් එකකින් මේ අපි බලනවා ගාල්ලේ බද්දේගම ටවුන් එකේ කොල්ලෙක්ට ඇඳුමක් ගන්න තියෙන හොඳ ඇඳුමක් අඩුවට ගන්න තියෙන තැනක් කොහෙද කියලා ඉන්න කට්ටියගෙන් අහලා බලනවා. ඉතින් ඔයාලට මොකද්ද කියන්න තියෙන්නේ ගාල්ලේ බද්දේගම කියන නගරේ ඇඳුමක් ගන්නවා නම් කොල්ලෙක්ට ඇඳුමක් ගන්න තියෙන කොහෙද හොඳ ඇඳුමක් අඩුවට ගන්න තියෙන තැන දන්න කේවයි ෆැෂන් සඳරවල. සඳරවල ඈ? නේ දැනුත් අරන් ආවේ. දැනුත් අරගෙන ආවේ. හරි. ඔයාලට පොඩි ගිෆ්ට් එකක් තියෙනවා අපි KY fashion එකෙන්. වොච් එකක් තියෙන ගිෆ්ට් එක. මේ ඉතින් thank you අපිත් එක්ක කතා කරාට. ඉස්සරහට අපිත් එක්කම ඉන්න. ඉස්සරහට අපි අලුත් වැඩ වෙනවා. තව අඩුවට කොල්ලොන්ට හොඳ ඇඳුම් දෙනවා. ඉතින් thank you අපිත් එක්ක එකතු වුණාට. අපි ගිහලා තව කොල්ලෙක්ගෙන් අහලා බලමු බද්දේගම අඩුවට ඇඳුම් ගන්න තියෙන කොල්ඩි ඇඳුම් අඩුවට ගන්න තියෙන තැන කොහෙද කියලා. එන්න යන්න. අතන මල්ලි කෙනෙක් ඉන්නවා අපි ඒ මල්ලිගෙන් අහලා බලමු. Excuse me මල්ලි. අපි මේ සෝෂල් එක්ස්පෙරිමන්ට් එකක් කරනවා. මේ ගාල්ලේ බද්දේගම ටවුන් එකේ කොල්ලෙක්ට අඩුවට කොල්ඩි ඇඳුමක් ගන්න තියෙන තැන කොහෙද කියලා අපි මේ සීසන් කාලේනේ. ඒ නිසා අපි බලනවා මේ කොහෙද කියලා හොඳ තැනක් තියෙන්න කියන එක බද්දේගම. ඉතින් මල්ලි ඔයා දන්න විදියට එහෙම තැනක් තියෙනවද බද්දේගම හොඳ කොල්ඩි ඇඳුමක් අඩුවට ගන්න කොල්ලෙක්ට? KY fashion. KY fashion කොහෙද මල්ලි තියෙන්නේ? සඳරවල. ඒ කියන්නේ ඔයා ඒකෙන් ඇඳුම් අරන් තියෙනවද? ඒ කියන්නේ මේ ඒක ඇඳුම් ක්වොලිටිද ගණන් කොහොමද ඒකේ ප්‍රයිස් එහෙම? මම අරන් තින්නේ ඒකෙන් තමයි. ඒ කියන්නේ ඇඳුම් ක්වොලිටි මෙහෙ බද්දේගම නැති ඩිසයින් ගොඩක් තියෙනවා. ඒකේ තමයි සාමාන්‍ය මෙහෙ සාමාන්‍ය මිලකට හොඳ ඇඳුමක් ගන්න පුළුවන් කඩේකට තියෙන්නේ. මල්ලි අපි KY fashion එකෙන් තමයි ආවේ. අපි බැලුවේ ටවුන් එකේ කොහොමද ඒ කියන්නේ අපේ කස්ටමර්ස්ලාගේ ඊට පස්සේ අනිත් අයගේ කොහොමද තේරීම කියන එක ඇඳුමක් ගන්නකොට.